සාදරයෙන් පිළිගන්නවා මයින්ඩ් ස්පොට් අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න දැනුම් පිපාසිතයන්ව. ඔන්න ඉතින් අද අපි කතා කරන්න යන්නේ හරිම අපූරු ගහක් ගැන. ඒ තමා ජර්මනියේ තියෙන බ්‍රවුටිගම්සෙයිචේ එහෙමත් නැත්නම් මනාලයාගේ ඕක් ගහ ගැන. ඉතින් මේ ඕක් ගහ තමා ලෝකයේ තැපැල් ලිපිනයක් හිමි වෙලා තියෙන එකම ගහ. උතුරු ජර්මනියේ සශ්‍රීක ඩොඩර්වර් වනාන්තරයේ මේක පිහිටලා තියෙනවා. මේ ඕක් ගහ අවුරුදු 500ක් පමණ පරණයි. මේ මනාලයාගේ ඕක් ගහේ කඳේ කුඩා සිදුරක් පිහිටලා තියෙනවා. ආදරය හොයන ඕනම කෙනෙක්ට මේ කුහරයේ ලියුමක් තියන්න හෝ තැපෑලෙන් මේ ගහට ලියුමක් යවන්න පුළුවන්. ඉතින් මේ ගහ බලන්න එන කෙනෙක්ට ඒ ලියුම් කියවලා අවශ්‍ය නම් පිළිතුරු දෙන්නත් සම්බන්ධතාවයක් ගොඩනගා ගන්නත් පුළුවන්. මේ ක්‍රියාව වසර 100කට පමණ පෙර තමා ආරම්භ වෙලා තියෙන්නේ. මේක ආරම්භ වෙන්න හේතුව වෙලා තියෙන්නේ 19 වෙනි සියවසේ අගභාගයේදී ඩොඩෝවර් වනාන්තරයේ පාලකයාගේ දියණිය වුණු මීනා චොක්ලට් නිෂ්පාදකවරයෙක් වුණු විල්හෙල්ම් සමග ආදරයෙන් බැඳුනට පස්සේ. මීනාගේ පියා මේ සම්බන්ධතාවය අනුමත නොකරපු හින්දා ඔවුන් රහසින් ලිපි හුවමාරු කරගන්න මේ ගහ භාවිතා කරලා තියෙනවා. අවසානයේදී මීනාගේ පියා මේකට එකඟ වෙලා තියෙනවා. ඔවුන් දෙදෙනා මේ ඕක් ගහ යට තමා විවාහ වෙලා තියෙන්නේ. ඉතින් මේකෙන් පස්සේ මේ ඕක් ගහ ආදරයේ සංකේතයක් විදියට හඳුන්වනවා. ඉතින් ඔයාලා දන්නවද අද වෙනකොට මේ ගහ විවාහ 100කට වඩා ඇති කරන්න උපකාරී වෙලා තියෙනවා. ඉතින් තාක්ෂණික වශයෙන් මේ තරම් දියුණු කාලයේ වුණත් සරල මිනිස් සිතුවිලි වලට වටිනාකමක් තියෙනවා කියලා මේ ගහ ඔප්පු කරලා ඉවරයි. ආරක්ෂිත ස්මාරකයක් විදියට හඳුන්වන මේ බ්‍රූටිගම්සෙයිචේ ගහ වසර 500ක් පුරාවට තවමත් ශක්තිමත්ව පවතිනවා. ඉතින් ඔයාලා මොකද හිතන්නේ අද අපේ වීඩියෝ එක ගැන? ඔයාලගේ අදහසත් අපිට කියන්න. ඒ වගේම මයින්ඩ් ස්පොට් අපේ YouTube channel එකත් subscribe කරන්න අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම සුබ දවසක්.